ආයුබෝවන් යාළුවනි SLLIFEHELPER YouTube නාලිකාවට අදත් ඔයාලා ඊටාම සතුටින් පිළිගන්නවා. අදත් ඔයාලට අලුත්ම සොයා ගැනීමක් එක්ක තමයි මේ වීඩියෝ අරගෙන ඉන්නේ. අපි කාටත් එදිනදා ජීවිතයේදී මොනෑම මොහොතකදී හෝ ඉදිකටුවක් පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. ඉරුණු රෙදි කෑල්ලක් මහගන්න වෙන්න පුළුවන්, ඇඳුමක් මහගන්න වෙන්න පුළුවන්, බොත්තමක් මහගන්න වෙන්න පුළුවන්. ඉතින් මොනෑම විදිහකින් හෝ ජීවිතේ එකවතාවක් හෝ ඕනෑම කෙනෙකුට ඉදිකට පාවිච්චි කරන්න සිද්ධ වෙනවා බොහෝ වෙලාවට. එහෙම වෙලාවකදී අපිට ඊටාම ඉක්මනින් තප්පරයක් වගේ කෙටි කාලයක් තුළ ඉදිකටුවට නූලක් මුණ ගන්න ක්‍රමයක් තමයි මේක. ඒ සඳහා මම භාවිතා කරන්නේ මෙන්න මේ අපි ඕනෑම ගෙදරක තියෙන කොස්සක් තියෙනවා. කොස්සක් වෙන්න පුළුවන්, බ්‍රෂ් එකක් වෙන්න පුළුවන්, තින්ද ගෙනාව. එතකොට පාපිස්සක භාවිතා කරන්න පුළුවන්, පාපිස්සක තියෙන කෙන්දක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ ගෙදර පාවිච්චි කරන්න ගෙනාව පොල් ගෙඩියකින් වෙන්න පුළුවන්. අපිට අවශ්‍ය වෙන්නේ ඒකට. ඒ සඳහා මෙන්න මේ වගේ මේ ගලවලා ගන්න පුළුවන් පොල් කෙන්දක් තමයි අපි ගන්නෙ. හරි නිකන් බ්‍රෂ් එක තියෙන කෙන්දක් හරි පොල් කමන්න මේ වගේ කෙන්දක් තමයි භාවිතා කරන්නේ. මේ කෙන්ද අරගෙන අපි මේක දෙකට නමනවා මෙහෙම. නමලා අපිට මේක මේ අතින් අල්ලගෙනත් මේ වැඩේ ඇත්තටම කරන්න පුළුවන්. අපි වැඩි පහසුවට මම ඒකට භාවිතා කරනවා මෙන්න මේ බෝතල් මූඩිය අරගෙන ආධාරකයක් විදිහට තියලා මේක මෙන්න මෙහෙම තියලා මේ මූඩියට තියලා මෙන්න මේ පටි කෑල්ලක් අරගෙන අපි ඒක අලවගමු. දුවන්නේ නැති වෙන මේකේ බෝතල් මූඩියම කියලා අවශ්‍ය නැහැ. මේකට අපිට පෑම් බටයක් වෙන්න පුළුවන්, ලී කෑල්ලක් ගන්න පුළුවන්, ඕනම එකක් අරගෙන ඊට පස්සේ මෙහෙම දැන් මේ ඔබට පේනවා ඇති මේක තමයි සිස්ටම් එක ක්‍රමය. ඔන්න බලන්න. දැන් ඉදිකට අරගෙන අපි මෙන්න මේකේ මේ තියෙනවනේ අපි පොල් කෙන්ද නමපු තැන තියෙනවනේ. නමපු තැන දානවා මෙන්න මේක ඇතුළට ඇතුල් කරනවා. අර බලන්න. දැන් ඊ වැඩේ ඉවරයි. තප්පරය ගියාද කියලා හිතනවා. ඉතින් වෙන ගණන් හදන්න ක්‍රමයක් නැති නිසා මේ බලන්න. දැන් මේක අස්සට අපිට කරන්න තියෙන්නේ මේ නමිලා තියෙන මේ පොල් කෙන්ද අස්සට නේද? මේ වෙලා යන්නේ ඔයාලට මේ කියලා දෙන්න. වෙලා යන්නේ නැත්නම් මේකට වෙලා ඇත්තටම යන්නේ. දාලා මේ පොල් කෙන්ද නැමුණ එක අස්සට මෙන්න මෙහෙම මේ නූල ඇතුල් කරනවා. බලන්න. මේ නූල අපි ඉදිකට්ටේ මලට නූල දානවා වගේ නෙමෙයි, මේකට ඉඩ තියෙනවා හරි පහසුයි. ඒක බලන්න. දාලු වරලා මේ පැත්තෙන් මේක මේ පොල් කෙන්ද ළඟින් අල්ලන පොල් කෙන්ද මෙහා පැත්තට අදිනවා. අන්න දැන් ඉදිකට දාලා ඉවරයි. පේනවද ඔබට? නැත්නම් මම ඒක ඔබට කරලා පෙන්නන්නම්. දැන් මෙන්න මෙච්ච පොල් කෙන්ද මේ ඉදිකට මලට මෙහෙම මෙහෙම ඔන්න ඇතුල් කරනවා. දැන් හරි වැඩි හරි. ඊට පස්සේ නූල කෙලවර අරගෙන අපි මේ පොල් කෙන්ද මේ නෙමෙලා තියෙන තැන ආස්සෙන් අපි මේක ඇතුල් කරනවා. අන්න ඉවරයි. පේනවද? මේ මැද්ද ගමම පොල් කෙන්ද මේක ආස්සෙන් මේ මල ආස්සෙන් ඇදිලා යනවා. ඇදිලා එනකොට මේ නූලත් එක්කම තමයි ඇදිලා යන්නේ. මේ බලන්න. ඊටාත්ම පාසුයි කියලා මම හිතන්නේ ඔබට තේරෙන්න ඇති. එහෙමනම් යාළුවෝ අපි මේ පොඩි වීඩියෝ ඇත්තට මෙතනින් ඉවරයි. මේකෙන් ඔයාලට මොකක් හරි කවදා හරි දවසකදී ප්‍රයෝජනක් වේවි කියලා හිතෙනවා නම් ඒ වගේම වයසට ගිය අම්මට තාත්තට හරි කමන්නේ මේ වගේ දෙයක් කියලා දීලා ඒ අයට එයාලගෙම පොඩි පොඩි වැඩ කොටස් කරගෙන සතුටින් ඉන්න ඉඩකඩ හදලා දෙන්න ඔබට උපකාරයක් වුණා නම් අපිට පොඩි ලයික් එකක් දෙන්න. තවත් යාළුවෙකුට මේක බලන්න ෂෙයා කරන්න. හොඳ නම් කමෙන්ට් එකකුත් දාන්න. ඒ වගේ මේ වගේ වීඩියෝ නැවත වතාවක් ඔයාලා ළඟට එන්න බෙල් අයිකන් එක ක්ලික් කරලා තියන්න. අපිටත් සතුටු වෙන්න පුළුවන් විදියට එහෙනම් subscribe කරලා තියන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්. අපි නැවත මේ වගේ වීඩියෝකින් හමු වෙමු.